සුබ දවසක් ඔයාලා හැමෝටම TeRa Click YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ. ඉතින් ගොඩක් දෙනෙක් මේ දවස්වල කතා වෙන්නේ eBay dropshipping කරන අයගේ payment method එකක් තිබේ PayPal කියලා. ඒ කියන්නේ eBay එකේ හොයන සල්ලි ඔක්කොම ආවේ PayPal එකට. ඉතින් මෙන්න මේ PayPal එක eBay එකෙන් අයින් කරනවා කියලා ගොඩක් දෙනෙක් මේ දවස්වල කතා වෙනවා. ඉතින් ඒ වගේම PayPal අයින් කරලා Payoneer කියන එක payment method එක eBay එකට setup කරන්න එනවා කියනවා. ඉතින් මේක මම විස්තර කලින් ඔයාගේ eBay account එක update කරන්න කියලාත් ඔයාලට mail ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ගැන තමයි අද වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඉතින් අද වීඩියෝ එකේ කතා කරනවා Payoneer account එක හරියට හදාගන්න විදිය. ඒ වගේම ඔයාලට දැනට තියෙන account එක fake details දාලා තියෙනවා නම් ඔයාලට හරියටම මෙන්න මේ PayPal අයින් කරත් ඔයාලට Payoneer account එකට connect කරන්න පුළුවන් ගැනත් අද වීඩියෝ එකේ කතා කරනවා. ඉතින් මෙන්න මේ eBay එකේ payment update එකෙන් පස්සේ ගොඩක් දෙනෙක් කියනවා ඔයාලට දිග ඉස්සරහට dropshipping කරන්න බෑ මේ විදියට ඔයාලට PayPal අයින් කරොත් ඔයාලට fake details තියෙන account එක dropshipping කරන්න බෑ කියලා. ඉතින් මේක ඇත්තටම බොරුවක්. ඉතින් කට්ටිය කතා වෙන මතයක් විතරයි මේක. ඉතින් ඔයාලට fake details වලට දාලා තිබ්බ eBay account එකට උනත් මේක dropshipping කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක කලින් මතක් කරනවා TeRa Click YouTube channel එක මතකතුව subscribe කරන්න. පහරතු පාට subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක එකපාරක් click කරන්න. ඊට හැබැයි notification all කියලා bell icon එකක් තියෙනවා. ඒකත් මතකතුව click කරන්න. එහෙනම් අද අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද හරියට Payoneer account එකක් හදන්නේ. ඉතින් මොකද මේ eBay එකේ update එක අනුව ඒකට ගැලපෙන්න අපේ eBay account එක හදාගන්නේ කොහොමද? ඒකට අපේ payment ගන්න පුළුවන් වෙන Payoneer account එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මුලින්ම කියන්නම් ඔයාගේ eBay account එකේ මුලින්ම මෙන්න මේ මම විස්තර කලින් ඔයාගේ ආපු update එකේ ඉතින් ඔයාලට මෙන්න මේ account එකේ details වෙනස් කරන්න කියලා eBay එකෙන් mail එකක් එවලා තිබ්බා. ඉතින් මෙන්න මේ පෙන්නන වගේ mail එකක් ඔයාලටත් එන්න ඇති. ඉතින් ඔයා කරන්න ඕනේ ඔයාගේ eBay account එකේ ඔයාගේ username එක පෙන්නනවා. ඉතින් username එකට click කරලා ඔයාලට පුළුවන් account settings යන්න. ඉතින් account settings ගියාට පස්සේ ඔයාගේ account එක business account නම් ඔයාලට තියෙන්නේ business profile එකක්. ඉතින් business profile එකට ගිහලා ඔයාලට පුළුවන් ඔයාගේ address එකේ මොන හරි අඩුපාඩුවක් තියෙනවා ඔයාලට පුළුවන් ඒ edit කරලා ඔයාගේ name එකයි address එක වෙනස් කරගන්න. ඉතින් මම මේක recommend කරනවා ඔයාගේ driving license එකක් හරි passport එකක් හරි තියෙනවා නම් එන්නේ passport එකේ තියෙන name එකයි ඔයාගේ address එකයි ඒ විදිහටම ඔයා eBay account එකට දාන්න. එතකොට ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාගේ account එක ආරක්ෂා කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා හිතන්න දැන් ඔයාගේ කලින් මේ නමටයි ඔයාගේ තිබ්බ address එකටයි account එක suspend වෙලා නම් ඔයාට වෙන යාළුවෙකුගේ ගෙදරක තියෙන address එකක් තමයි ඔයාට මේක දාන්න වෙන්නේ. ඒ කියන්නේ driving license එකක් තියෙන කෙනෙක්ට දාන්න නැත්නම් ඔයාගේ කලින් suspend වෙලා නම් ඔයා මේ address එක වෙනස් කරන්න යන්න එපා. ඔයාගේ දැන් තියෙන account එක suspend වෙනවා. ඉතින් මම මේ කියන්නේ account suspend වෙන්නේ නැති වෙන්න ඔයා වෙන කෙනෙක්ගේ නමක් තමයි එතන දාන්න ඕනේ. driving license එකක් තියෙන කෙනෙක්ගේ address එකයි name එක ඔයා එතන දාන්න. උතර කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ account එකටත් Payoneer account එකක් connect කරන්න පුළුවන්. ඔයාගේ account එක දැන් තියෙන එකට PayPal line කරත් බය වෙන්න දෙයක් නැහැ. ඔයාගේ fake details තිබ්බත් ඔයාගේ යාළුවෙක්ගේ account එක name එකයි address එක මාරු කරොත් මේ 20 වෙනිදාට කලින් ඔයාට මෙන්න මේ Payoneer කියන එකත් ඔයාගේ eBay account එක link කරගන්න පුළුවන් පහසුවෙන්ම. ඉතින් මම කියන්නම් ඊළඟට මොකක්ද ඔයා කරන්න ඕන කියලා. ඉතින් මේක නම් මහ ලොකු දෙයක් නෑ. ඔයාට ඔයාගේ eBay account එක business account එක යන්න ඔයාගේ eBay account එක personal එකක් විදිහට convert කරගන්න වෙනවා. ඉතින් මේක කරන්න වෙන්නේ ඔයාට දැන් business account එක තිබ්බොත් ඔයාගේ Payoneer account එකට verification සඳහා ගොඩක් details ඉල්ලනවා. ඉතින් ඔයාට කරන්න තියෙන ඔයාගේ කලින් මං කිව්ව විදිහට ඔයාට පුළුවන් account settings යන්න. ඒ කියන්නේ ඔයාගේ eBay account එකට ගියාට පස්සේ උඩ ඔයාගේ username එක පෙන්නනවා. ඉතින් මෙන්න මේ username එක උඩ click කරලා ඔයාට පුළුවන් account settings යන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ තියෙන්නේ business info කියලා. ඉතින් මෙන්න මෙතන business info උඩ click කරලා ඔයාට පුළුවන් account type කියන දන්න යන්න. ඉතින් account type කියන තැන ඔයාගේ ඇත්තේ business හරි personal හරි කියලා. ඉතින් ඔයාගේ personal account එකක් තියෙනවා නම් ඔයා ඒක මාරු කරන්න එපා. ඔයා business account එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ business account එක personal විදියට මාරු කරගන්න. එතකොට ඔයාට Payoneer එකේ verification වලට ප්‍රශ්නයක් නැහැ. ඔයාට address proof එක ඔයාට දෙන්න තියෙන driving license එකයි හරි passport එක හරි දීලා ඔයාට පහසුවෙන් මේක verify කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මම කියන්නම් කොහොමද ඔයාගේ දැන් 20 වෙනිදා කලින් මේ දේ හැමදේම කරන්න ඕනේ. ඉතින් eBay එකෙන් ඔයාට මේ වගේ mail එකක් එන්න ඇති. ඔයා 20 වෙනිදාට කලින් ඔයාගේ eBay account එකේ තියෙන details ටික ඔයා update කරගන්න මොන හරි වෙනසක් තියෙනවා කියලා. ඔයා හිතන්න ඔයාගේ original විදියට තමයි මේ eBay account එක තියෙන්නේ කියලා. උතර ඔයාගේ driving license එකේ තියෙන address එකට පොඩි හරි වෙනසක් තියෙනවා නම් ඔයාට පුළුවන් personal info ගිහිල්ලා ඔයාට මෙන්න මේ account එකේ name එක වෙනසක් තියෙනවා හරි address එක වෙනසක් තියෙනවා හරි ඔයාට පුළුවන් පහසුවෙන්ම ඒක වෙනස් කරගන්න. ඉතින් account එක suspend වෙන්නේ නැහැ වෙනස් කරා කියලා. ඉතින් ඔයා හිතන්න දැන් ඔයා account එක හදලා තියෙන්නේ fake details වල. ඉතින් fake details වලට හදලා තියෙනවා නම් ඔයා හිතන්න ඔයාගේ දැන් කලින් original details දාපු එක suspend වුණා නම් ඔයා suspend වුණා නම් ඔයා ආය ඒ details දාන්න යන්න එපා. ඉතින් suspend වෙලා තියෙනවා නම් ඔයාට කරන්න පුළුවන් ඔයාට යාළුවෙක්ගේ හරි වෙන ගෙදරක
ඔයාගේ නෑදෑ ගෙදරක හරි ඇඩ්‍රස් එකක් ඔයාට එතනට ලින්ක් කරන්න පුළුවන්. ඒ කියන්නේ නේම් එකයි ඇඩ්‍රස් එකයි ලින්ක් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ලින්ක් කරන නේම් එකටම ඔයාට පුළුවන් Payoneer account එක හදන්න. ඒතකොට ඔයාට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැනට තියෙන account එකටත් ඔයාට payment ගන්න පුළුවන්. ඉතින් ඔතන ඔයාට දැනට තියෙන eBay account එක, ඒ කියන්නේ fake details තිබ්බත් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව සස්පෙන්ඩ් වෙන්නේ නැතුව ඔයාට Payoneer ලින්ක් කරන්න පුළුවන් බය නැතුව. ඉතින් මං කියන ස්ටෙප් ටික හරියට කරන්න, මේක හරියට වීඩියෝ කරනකම් බලන්න. නැත්නම් ඔයාගේ account එක අනිවාර්යයෙන්ම සස්පෙන්ඩ් වෙනවා. ඉතින් මේකට ඔයා ඇඩ්‍රස් හරි නේම් හරි මාරු කරනවා. account එක සස්පෙන්ඩ් වෙලා තියෙන ඇඩ්‍රස් එකක් හරි ඩීටේල්ස් මුකුත් ඇඩ් කරන්න යන්න බෑ. ඉතින් ඔයා නෑදෑ කෙනෙක්ගේ ගෙදරක නේම් එකයි ඇඩ්‍රස් එක ඇඩ් කරන්න. ඒ කියන්නේ ඔයාට Payoneer හදන්න පුළුවන් ඇඩ්‍රස් එකක් තමයි මේකට ඇඩ් කරන්න ඕනේ. ඔයාට ඒතකොට කිසිම ප්‍රශ්නයක් නැතුව Payoneer ඔයාට eBay එකට ලින්ක් කරන්න පුළුවන්. ඉතින් දැන් ඔයා මෙන්න මේ ස්ටෙප් දෙක හරියට කරන්න. ඉතින් ඔයාගේ බිස්නස් account එකක් තියෙනවා. ඔයාට පුළුවන් පර්සනල් විදිහට කන්වර්ට් කරගන්න. ඉතින් ඒ වගේම ඔයාට පුළුවන් ඔයාගේ එකේ ඇඩ්‍රස් එකේ මොන හරි අවුලක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඇඩ්‍රස් එක ඔයාගේ ඔරිජිනල් ඩීටේල්ස් දාලා වෙනස් කරගන්න. ඉතින් ඔරිජිනල් ඩීටේල්ස් දාන්න කියන්නේ සස්පෙන්ඩ් වෙච්ච කෙනෙක්ට නෙවෙයි. සස්පෙන්ඩ් නෙවෙන්න ඔරිජිනල් ඩීටේල්ස් තියෙන account එකක් තියෙනවා. යාගේ මොකක් හරි ඇඩ්‍රස් එකේ වෙනසක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒක ඇත්ත ඩීටේල්ස් දාන්න. ඒ වගේම ඔයාගේ account එක කලින් සස්පෙන්ඩ් වෙලා දැන් fake details වලට හදලා තියෙනවා නම් ඔයාට පුළුවන් වෙන යාළුවෙක් ගෙදර හරි ඔයාගේ නෑදෑ කෙනෙක් ගෙදර හරි ඇඩ්‍රස් එකකුයි නමකුයි හරියට එකතෙන්ට ඇඩ් කරන්න. ඉතින් මේක සස්පෙන්ඩ් වෙන්න eBay එකෙම තමයි මේක කියලා තිබ්බේ. මේල් එකක් 20 වෙනිදාට කලින් මෙන්න මේ ඩීටේල්ස් ඔයා චේන්ජ් කරගන්න. එතකොට ඔයාට පුළුවන් ඔයාගේ eBay account එක දිගටම PayPal නැති වුණත් ඔයාට දිගටම කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාට මෙන්න මේ eBay account එකේ ඇඩ්‍රස් මාරු කරන්න හරි ඔයාගේ account එකේ type එක වෙනස් කරන්න ප්‍රශ්නයක් තිබ්බොත් ඔයාට පුළුවන් මාව contact කරගන්න. ඉතින් ඔයා මෙන්න මේ setup දෙකම complete කරාට පස්සේ ඔයාට පුළුවන් Payoneer account එකක් හදන්න. ඉතින් මම දැන් ඔයාලට පෙන්වනවා හරියට සල්ලි ගන්න පුළුවන් වෙන Payoneer account එකක් හදන විදිය. ඉතින් ඔයා මේ දෙක අනිවාර්යයෙන්ම කරන්න. account එකේ business තියෙනවා නම් ඔයා personal විදියට convert කරගන්න. ඒ වගේම suspend වෙච්ච කෙනෙක් නම් fake details තියෙනවා නම් ඔයා වෙන නෑදෑ කෙනෙක් ගෙදර හරි ඔයාගේ යාළුවෙක් ගෙදර හරි address එකක් දාගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් Payoneer account එකක් හදන්න. ඉතින් දැන් බලමු කොහොමද හරියට සල්ලි ගන්න පුළුවන් වෙන්නේ eBay. ඒ වගේම eBay account එක link කරන්න පුළුවන් වෙන්නේ Payoneer account එක පහසුවෙන් ඔයාගේ phone එකකින් හරි ඔයාගේ desktop එකෙන් හරි හරියට හදා ගන්න පුළුවන් ක්‍රමය ගැන. ඉතින් ඔයාට පුළුවන් මම වීඩියෝ එකේ description box එකේ link එකක් දානවා register link කියලා. ඉතින් ඔයාට පුළුවන් එන්නේ link එක හරහා මෙන්න මේ Payoneer කියන site එකට එන්න. ඉතින් ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මේ විදිහට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් නැත්තම් ඔයාට පුළුවන් මෙතන register කියලා ඔයාට බලා ගන්න මේ mouse එක පෙන්වන තැන. ඉතින් නැත්තම් ඔයාට පුළුවන් එතන register button උඩ click කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන I am කියන තැන උඩට දාන්න පුළුවන් මෙතන online seller කියලා. ඉතින් මෙතන online seller කියන එක දාන්න ඔයාට මොකද eBay account එකෙන් එන සල්ලි තමයි ඔයා මෙතන withdraw කරගන්න ඕනේ. ඉතින් ඒක නිසා ඔයා මෙතන online seller කියන එක දාන්න. ඉතින් ඊට පස්සේ මෙතන I am looking to කියන තැනට ඔයා දාන්න ඕනේ get paid by e-commerce marketplace කියලා. ඉතින් මෙන්න මේ විදිහට දාලා ඔයාට පුළුවන් මෙතන register button උඩ click කරන්න. ඉතින් ඔයා මෙන්න මේ විදිහට ඔයාගේ Payoneer account එකේ register වෙන setup එකට එනවා. ඉතින් ඔයා ඊට පස්සේ මෙතන දාන්න ඕනේ individual කියන විදිහට තමයි ඔයා මෙතන register වෙන්න ඕනේ. ඉතින් ඔයාගේ මෙන්න මේ විදිහට තමයි ඔයා account එකට sign up වෙද්දී interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා මෙතන individual විදිහට මෙන්න මේ account එක හදන්න. ඉතින් ඔයාට තියෙන්නේ මෙන්න මෙතන first name එකයි last name එකයි මෙතන email එකයි. ආයෙත් ඔයා email එක ගහලා මෙතන date of birth කියන එකට ඔයාගේ original birthday එක ගහන්න. ඉතින් මම මෙන්න මේ ටික fill කරගන්නවා. ඉතින් මම fill කරන්න පෙන්නන්නම් මේක කොහොමද ඉස්සරහට යන්නේ. ඉතින් මම මෙතන නමක් දෙනවා. ඉතින් මම මෙතන මං හදාගත්ත temporary mail එකක් තියෙනවා. මොකද මගේ Payoneer account එකක් මං කලින් හදලා තියෙනවා. ඉතින් ඒක නිසා මම මෙතනට temporary mail එකක් දෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන ඔයාගේ date of birth එක දෙන්න පුළුවන්. ඉතින් මම මෙන්න මෙතන date of birth කියන එක මෙතනින් මම birthday එක දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන මෙන්න මේ step එක හරියට fill කරන්න. ඉතින් ඔයා මෙතන name එක දාද්දි ගොඩක්ම සැලකුවත් වෙන්න ඕන ඔයාගේ eBay account එකේ තියෙන details මෙතන same වෙල් කියලා එයාලා බලනවා. ඒක නිසා ඔයාලා මෙතන same details දාන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් next කියන button උඩ click කරන්න. ඉතින් මම මේක next කියන button උඩ click කරනවා. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන ඔයාගේ ඇඩ්‍රස් එක තමයි අහන්නේ. ඉතින් ඔයාට පුළුවන් මෙතන ඔයාගේ ඇඩ්‍රස් එක ගහන්න. ඉතින් ඊට පස්සේ දැන් ඔයා හිතන්න මෙතන ඔයාගේ ඇඩ්‍රස් ලයින් එක ඔයාගේ කලින් account එක සස්පෙන්ඩ් වෙලා තියෙනවා නම් ඔයා වෙන කෙනෙක්ගේ ඇඩ්‍රස් එකක් තමයි මේකට දාන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ eBay account එක වෙන කෙනෙක්ගේ නමට හරවන්න ඕනේ. ඉතින් ඒ විදිහට තමයි මෙතන ඇඩ්‍රස් එක දාන්න ඕනේ. ඉතින් ඔයාට පුළුවන් මෙතන ඔයාගේ ඇඩ්‍රස් ලයින් 1 එක ගහන්න. ඊට පස්සේ ඔයාට ඇඩ්‍රස් ලයින් 2 එක ගහන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාගේ chip code එක කියන්නේ ඔයාගේ postable office එකේ code එක තමයි මෙතන ගහන්න ඕනේ. ඉතින් ඔයාට code එක හොයාගන්න බැරි නම් ඔයාට පුළුවන් Google එකේ search කරලා ඔයාට මෙන්න මේ chip code එකත් පහසුවෙන්ම හොයාගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන ඔයාගේ mobile number එක ගහන්න. ඉතින් ඊට පස්සේ මෙතන send code කියන බටන් එක ක්ලික් කරලා ඔයාට verification code එකක් ගෙන්නගෙන ඔයාට පුළුවන් මෙන්න මේ step එකට next යන්න.
ඉතින් ඊට පස්සේ මේක next ගියට පස්සේ ඔයාලට මෙතන security details ටිකක් අහනවා. ඉතින් මෙන්න මේ security details වල ඔයාගේ අහයි security question ටිකක්. එතනින් ඔයාලට තියෙන්නේ ඔයාලට අදාළව ඔයාලට security question එකක් තියෙනවා. ඒ කියන්නේ example එකක් විදිහට ඔයාගෙන් අහනවා ඔයාගේ date of birth එක නැත්නම් ඔයාගේ කාගේ හරි යාළුවාගේ නම. ඒ කියන්නේ නැත්නම් ඔයා ඉපදුන hospital එකේ country එක මොකක්ද? ඒ වගේ මොනවා හරි security details ටිකක් අහනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන ඔයාගේ bank details add කරන්න තියෙනවා. ඉතින් මෙතන ඔයාලට ලංකාවේ ඕනෑම බැංක් එකක් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මෙතන ඔයා බැංක් එක ඇඩ් කරද්දී ඔයාගේ ප්‍රයිමරි බැංක් එක ඔයා ඇඩ් කරන්න ඕනේ. මෙතන ඔයාගේ දාපු ඩීටේල්ස් වලට සේම් බැංක් එකක් තමයි මෙතන ඇඩ් කරන්න ඕනේ. ඉතින් මෙතන සිකියුරිටි ඩීටේල්ස් වල ඒ ටික ඇඩ් කරගන්න. ඉතින් බැංක් ඩීටේල්ස් ටික හරියට ඇඩ් කරගත්ත පස්සේ ඔයාගේ account එක මෙතන almost done කියලා වැටේ. ඊට පස්සේ ඔයාට මෙයාලා පැය 3-4ක් ඇතුළත ඔයාගේ account එක approve කරනවා. ඉතින් ඊට පස්සේ ඔයාට ඉස්සරහා step එක ඔයාට පහසුවෙන්ම කරගන්න පුළුවන්. මොකද ඔයාගේ ID number එකයි ඒ ටික තමයි ගහන්න තියෙන්නේ. ඉතින් ඒ ටික ඔයාට පහසුවෙන්ම fill කරගන්න පුළුවන් වෙයි. ඉතින් මොනවා හරි ගැටලුවක් තිබ්බොත් මට මාව contact කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ account එකට login වෙන්න. ඉතින් login වුණාට පස්සේ ඔයාට මෙන්න මේ උඩ side එකේ settings bar එක බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මම මේක account එක හදන්න යන්නේ නැහැ. මොකද මගේ account එක හදලා තියෙන නිසා. ඉතින් ඔයා settings එක click කරලා පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් verification details කියලා. ඉතින් එන්නේ verification detail උඩ click කරලා ඔයාට පුළුවන් ඔයාගේ driving license එක හරි ඔයාගේ passport එක හරි upload කරලා මෙන්න මේ Payoneer account එක verify කරගන්න. ඉතින් මම ඉස්සරහට අනිවාර්යයෙන්ම මෙන්න මේ Payoneer account එක හරියට verify කරන්න විදියයි ඔයාගේ eBay එක link කරන විදිය මම කතා කරනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට පහසුවෙන්ම ඔයාගේ e-dropshipping වැඩේ දිගට ඉස්සරහට කරගෙන යන්න. ඉතින් fake details තියෙන කෙනෙක්ටත් බය වෙන්න දෙයක් නැහැ. ඔයාට මම දැන් කියලා දුන්න ක්‍රමය හරහා ඔයාට ඔයාගේ දැනට තියෙන eBay account එක පහසුවෙන්ම දිගටම කරගෙන යන්න පුළුවන්. ඉතින් මොන හරි ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් මතකතු පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මේ විදිහට තමයි මම කලින් කිව්ව විදිහට ඔයා Payoneer account එකක් හදාගන්න. ඉතින් ඔයාට මෙන්න මේ eBay එකේ අප්ඩේට් එක ඇවිල්ලා Payoneer account එක link කරන්න ආවට පස්සේ මම ඊළඟ වීඩියෝ එක කරන්නම්. ඉතින් දැනට මම කතා කරපු මොන හරි වීඩියෝ එක මොන හරි ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් මතකතු පහලින් කමෙන්ට් කරන්න. ඉතින් ඔයාට මම අයත් කියන ඔයාලා සස්පෙන්ඩ් වුණා නම් එන්නේ ඩීටේල්ස් එකක්වත් ඇඩ්‍රස් එකක්වත් ඔයා ඇඩ් කරන්න යන්න එපා. වෙන ඩීටේල්ස් විතරක් ඇඩ් කරන්න නැත්නම් ඔයාගේ account එක අනිවාර්යෙන් සස්පෙන්ඩ් වෙනවා. ඉතින් ඒක හොඳට මතක තියාගන්න. ඒක තමයි ඔයා කරන්න ඕනේ. ඉතින් Payoneer account එකේ link කරන්න ආවොත් මම අප්ඩේට් එකක් අනිවාර්යෙන් වීඩියෝ එක අරන් එනවා. ඉතින් මේ වීඩියෝ ඔයාගෙන උදාහරණයක් බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් eBay ගැන ඔයාලා දැනට dropshipping කරන්න බැරි වෙයි කියලා තිබ්බ බය ඔයාලට නැති වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මෙයා තවත් අලුත් වීඩියෝ ඉක්මනින්ම හම්බෙමු. මෙයා වීඩියෝ බලන්න TeRa Click YouTube channel එක මතක ඇතුව subscribe කරන්න. එහෙනම් ඉතින් තවත් අලුත් වීඩියෝ ඉක්මනින්ම හම්බෙමු. හැමෝටම සුබ දවසක්.